ආයිබෝවන් හැමදෙනාටම iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකෙන් අපි අද කතා කරන්නේ LG washing machine වලට එන AE කියන error code එක විසඳන විදිය. දැන් මේ AE error code එක ආවේ LG inverter කියන washing machine එකට තමයි මේ AE කියන error code එක ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ repair එකට අදාළ fault එක. මේ machine එකේ මෙන්න මේ clip එක corrosion වෙනවා. ඒ කියන්නේ oxide කරනවා. ගොඩක් මට හම්බෙලා තියෙනවා මේ ඔක්සයිඩ් කරපු washing machine. ඒක නිසා කල්පනා කරා මේකත් ඔයාලට repair tip එකක් විදියටම දෙන්න ඕන කියලා. මේ කාඩ් එකේ තියෙන්නේ drain motor දෙකක්, drain motor එකයි clutch selector motor එකක් තියෙනවා. ඒ motor දෙකේ operation කරන්නේ මෙන්න මේ කාඩ් එකකින්. මේ කාඩ් එකේ ඔපරේෂන් කරද්දී රිටර්න් සිග්නල් එකකුත් ගන්නවා. ඒ කියන්නේ මෝටර එක කැරකුණාට පස්සේ ඒ කැරකිච්ච මෝටර එකේ හරි තැනට ඇවිල්ලාද කියලාත් සිග්නල් එකක් ගන්නවා. ඒක නිසා මේ කාඩ් එක හරියටම නැති වුණොත් ක්ලච් එකේ මේ ක්ලච් එක මාරු වෙන්නේ නැහැ. ඒ කියන්නේ හයි ස්පීඩ් සහ ලෝ ස්පීඩ් කියන ඔප්ෂන් දෙක මාරු වෙන්නේ නැති නිසා ඒ E කියන error code එක එළියට දෙනවා. සමහර අවස්ථාවලදී මේ PCB එකේ දැන් මගේ මේ PCB එකේ repair එක තිබ්බේ මෙන්න මෙතන මේ clip එකේ corrosion එකත් එක්ක oxide කළා. සමහර අවස්ථාවලදී ඇවිල්ලා තියෙනවා ඒ යට තියෙන drain motor දෙකත් වැඩ කරන්නේ නැති අවස්ථා. ඒ motor දෙකෙත් return signal එකක් ගන්න නිසා හරියටම contacts වැඩ කරන්න ඕන. ඒ motor දෙක සම්බන්ධව මීට කලින් මම වීඩියෝස් කරලා තියෙන නිසා ඒ ගැන ලොකුවට කතා කරන්නේ step දෙකක් තියෙනවා motor එකේ. ස්ටෙප් දෙකට අනුව තමයි සිග්නල් එක අරගෙන ඉන්න තැන බලාගන්නේ. මේ මැෂින් එකේ මේ PCB එකේ තවත් රිපෙයාර් එකක් කරලා තිනවා. ඒකයි මේ මෙච්චර මේ PCB එක යටපැත්ත ඉවත් කරලා තියෙන්නේ. එහා පැත්තේ තිබිච්ච IC එකත් මාරු කරලා තියෙන්නේ. ඒක මාරු කරේ වෙන ෆෝල්ට් එකකට. ඒක නිසා ඒ ගැන දැන් කතා කරන්නේ නැහැ. මේ මැෂින් එකේ ඒ කියන error code එකට ආවේ මෙන්න මේ කියන වයර් එක damage වෙලා හරියට plug වෙන්නේ නැහැ. iTEC electronic single channel එකත් එක්ක හිටියට බොහොම ස්තුතියි ඔයාලට. අමතර කොටස් වුණා වුණොත් මේ පහළ තියෙන WhatsApp number එකට කියලා අමතර කොටස් ගෙන්න ගන්නත් පුළුවන්. අලුතෙන් කටයුතු කරගන්න පුළුවන්. පහළ තියෙන WhatsApp number එකට දැනුම් දීලා ඔයාලට රැගෙන එන්න පුළුවන්.